ජාත්‍යන්තර කාන්තා දිනය සමරනු. අතීත කම්කරුවන් ඉතා අමාරුවෙන් අරගල කර දිනාගත් අයිතිවාසිකම් අද වෙනකොට පාලකයා විසින් එකිනෙක උදුරා ගන්නට සැරසෙන මොහොතක අපි මේ සමරන්නට සැරසෙන්නේ 115 වෙනි කාන්තා දිනයයි. මෙවර තේමාව වී ඇත්තේ ස්ත්‍රී පුරුෂ සමාජභාවීය සමානාත්මතාවය සවි බල ගැන්වීම, ඒ වගේම ගැහැණු ළමයින් කාන්තාවන් සඳහා අයිතීන් සමානාත්මතාවය සවි බල ගැන්වීම සහ ප්‍රවර්ධනය කිරීම. මේ සඳහා කාන්තාවන් නියෝජනය කරන සංවිධානයක නියෝජිතවරියක් වශයෙන් මම සියලු දෙනාගෙන් ඉල්ලා සිටින්නේ කාන්තාවන්ගේ අයිතීන් ස්ත්‍රී පුරුෂ සමාජභාවීය සමානාත්මතාවය වෙනුවෙන් ග්‍රාමීය වශයෙන්, දිස්ත්‍රික් වශයෙන්, ජාතික වශයෙන්, ගෝලීය වශයෙන් එකිනෙකා එක්ව සහෝදරත්වයෙන් මේ සඳහා පෙළ ගැසෙමු කියායි.